ස්ටෑන්ඩ් මික්සර් එක අබාන්ස්ලගේ ඔයගොල්ලන්ට අවශ්‍ය ඔයගොල්ලන් ඉල්ලී හිටියේ අබාන්ස් ස්ටෑන්ඩ් මික්සර් එක ගෙනාවා. 5 ලීටර් ස්ටෑන්ඩ් මික්සර් එක. ඔයගොල්ලන්ට මම මේක පෙන්නන්නම් එකට. මේකේ තියෙනවා what 1500ක එකක්. මෙන්න මේ යුනිට් එක. ඔන්න අපි මේක එහෙනම් එළියට ගමු. ඔන්න අපේ තියෙනවා ස්ටෑන්ඩ් මික්සර් එක අබාන්ස්ලගේ අලුත්ම අලුත් එක. අපි ගිය පාර ඔයගොල්ලන්ට පෙන්නුවේ ඇෂ් කලර් එකක්. මේක බ්ලැක් කලර් එක. මේකෙත් අර වගේම තියෙනවා. මෙන්න මේක තියෙනවා එග් විස්ක් එක. මේක ඒ වගේමයි ඔයගොල්ලන්ට මෙන්න මේක තියෙනවා බීටර් එක. ඒ වගේමයි මෙන්න මේක තියෙනවා ඩෝ හුක් එක. මේ කෑලි තුනම ඔයගොල්ලන්ට එනවා. අරකේ ආවේ ප්ලේට් එකක් වගේ කෑල්ලක්. මේකෙ එන්නේ මෙන්න මේ වගේ කවර් එකට එන්නේ. ප්ලාස්ටික් වලින් තියෙන එකක් තමයි මේකට කවර් එකට එන්නේ. මෙන්න මේක අරිනකොට මෙන්න මෙතන පුෂ් කරා මේක උඩට ඉස්සුවා. ඒ වගේම මේ කෑල්ල අපි මේව කරනවා නම් මෙන්න මේක තියෙන්නේ නිකන් කරකවන්න. මෙන්න මේකේ ලොක් එක වගේ එක තියෙනවා. මේක මෙතනට තිබ්බා. මේක මේ වේ වුණාම මේක ලොක් වෙලා තියෙනවා. මේක එන්නේ නෑ. මේක ගන්න ඕන නම් මේක මේ අතට කැරකිව්වා අපිට ගන්න කරන්න පුළුවන්. අපි දැන් බලමු ඔයගොල්ලන්ට එග් විස්ක් එක වගේ හයි කරගන්න විදිය. එග් විස්ක් එක හයි කරගන්නේ මෙන්න මෙතන තියෙනවා මෙන්න මෙහෙම කට් එක. මේ කට් එකේ මෙන්න මෙතනක් තියෙනවා මේ වගේම නට් එකක් විදිහට තියෙනවා. මෙන්න මෙතන. ඒ නට් එක තියෙන තැනට මේක තිබ්බා. අපි තියලා ඉවරලා කරකවන්න තමයි තියෙන්නේ. කරකවලා ඉවර වෙලා මේක පල්ලෙහාට දාගන්න මෙතනින් ප්‍රෙස් කරා මේක පල්ලෙහාට දැම්මා. ඔන්න ඔය විදිහට තමයි මෙන්න මේක කෑල්ල හයි කරගන්න විදියත් පල්ලෙහාට දාගන්න විදියත් තියෙන්නේ. දැන් අපි බලමු මේ අබාන්ස් මික්සර් එක වැඩ කරන විදිය. මෙන්න මෙතනින් මීටර් එක කරකවලාම ඔයගොල්ලන්ට වැඩ කරන විදිය තියෙනවා. මෙන්න මේක වටේට තමයි මේකේ බෝල් එකේ කැරකෙන්නේ. ඔයගොල්ලන්ට අවශ්‍ය විදියට මෙන්න මේ. මෙන්න මේකේ ස්පීඩ්ස් 10ක් තියෙනවා මෙතන මේ වගේ. 1 2 මේ වගේ මෙන්න මෙතනට වෙනකන් 10 දක්වා ස්පීඩ්ස් 10ක් ඔයාට මෙන්න මේකේ තියෙනවා. ඒක මෙන්න මෙතනත් ඔයගොල්ලන්ට බොක්ස් එකේ ගහලම තියෙනවා. 10 ස්පීඩ්ස් තියෙනවා. ඒ වගේම මේ යුනිට් එක 5 ලීටර් යුනිට් එකක්. ලීටර්ස් 5ක් පාවිච්චි කරන්න පුළුවන්. What 1500ක් වෙනවා මෙන්න මේක. ඉතින් ඔයාලටත් මේ වගේ යුනිට් එකක් අපෙන් ගන්න ඕන නම් ගන්න පුළුවන් ඔයගොල්ලන්ට රුපියල් 19990ක අවුරුද්දක කම්පැනි වොරන්ටිත් එක්ක. ඉතින් අපි ගාව මේ ප්‍රොඩක්ට්ස් ඇවිල්ලා තියෙන්නේ අබාන්ස්ලාගෙන්ම කම්පැනි වොරන්ටිත් එක්ක. මොන හරි ඔඩර්ස් තියෙනවා නම් අපිට කතා කරන්න. අපිට කුරියර් එක හරහා අපිට එවන්නත් පුළුවන් නැත්නම් ෂොප් එකට ඇවිල්ලා ගන්නත් පුළුවන්. අපේ ෂොප් එක තියෙන්නේ පානදුර වලාන. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ වීඩියෝස් බලන්න, තව මේ වගේ ප්‍රයිසස් දැනගන්න, මේ වගේ දේවල් වලට අපේ පේජ් එක ෆලෝ කරන්න, ලයික් කරන්න, පුළුවන් හැමෝම ෂෙයා කරලා අපිට සපෝට් එකක් දෙන්න.